ඉතින් හැමෝටම ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඉන්නේ දකුණු කොරියාවේ දිගම ඒ වගේම විශාලතම ගංගාව ළඟ. ඒ තමයි දකුණු කොරියාවේ තියෙන එකම ගංගාව තමයි මේ වගේ විශාලතම හංගඟ. ඉතින් මම දැන් ඉන්නේ මේ හංගඟ ළඟ. ඔයගොල්ලන්ටත් මේ දවස්වල එනවා නම් සීත කාලෙත් ඉවරයි. ඉතින් විනෝද වෙලා හංගඟ ළඟ යන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් දෙනෙක් මේ හංගඟට එනවා තමන්ගේ මානසික ආතතිය දුරු කරගන්න. ඉතින් මේ හංගඟට ඇවිල්ලා හංගඟ දිහා බලාගෙන ඒ වගේ මේ පරිසරය බලාගෙන යන්න ගොඩක් කොරියන් ජාතිකයන් ගොඩක් දෙනෙක් ඉනවා. ඉතින් අර බැලුවොත් ඒගොල්ලෝ උදේට ඇවිත් හවස් වෙලා වගේ තමයි නිවෙස් වලට යන්නේ. ඉතින් හැමදේම වාඩි වෙන්න ඒ වගේම කෑම බීම හැමදේම අරගෙන තමයි ඒගොල්ලෝ එන්නේ. ඉතින් ඒ වගේ තමයි මෙතෙන්ට ඇවිල්ලා වුණත් කෑම බීම අරගන්න පුළුවන්. එක විවිධ කෑම වර්ග තියෙනවා, කොරියන් කෑම වර්ග. ඉතින් ඔයගොල්ලොත් එනවා නම් මේ දවස්වල හංගඟට ගොඩක් පරිසරයත් හොඳයි. සීත කාලය ඉවර වෙලා දැන් තියෙන සෞම්‍ය කාලගුණයක්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා හංගඟට ඇවිත් සුන්දරත්වය විඳින්න කියලා. දැන් මෙතන මේ හංගඟට එනවා නම් ගොඩාක් කෑම වර්ග තියෙනවා මේ තැන්වල හදලා. ඉතින් ඔයගොල්ලෝ ඒ වගේ මේ රස බලන්න විවිධ කොරියන් කෑම වර්ග තියෙනවා. ඉතින් මේ හැම පැත්තෙම තියෙන්නේ කොරියන් කෑම වර්ග. ඉතින් මේ මෙතනක් තියෙනවා. ඉතින් මේ ගොඩක් කෑම වර්ග තියෙන මේ මස් වලින් හදපු කෑම වර්ග. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් මේ අරගෙන රස බලන්න. මෙතන තියෙනවා මේ බඩිරිඟු. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that. Spitting slow, spitting fast. I could roast, I could gas. Think I'm okay at last, but I don't know if that can erase all the past. And the pettiness, a reflection of the emptiness. Hilarious, you think you're worth my time, you're delirious. Mysterious, because you hide behind a fake exterior. Inferior, you know I'll always be a bit superior. Get off of me, this ain't no humble brag. I want you to hear words, you can say them back. I want you to feel free from the chains that last, and to believe in what you got, it was built to last, yeah. Now that I've been put through, I never got anyone's help. I had to do it all myself. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Gonna learn the consequence of being incompetent. Mental health is confidence, dreams and some honestness. I'm not ඔයගොල්ලෝ මෙතෙන්ට ආවොත් මේ හංස බෝට් වල සවාරියක් යන්න පුළුවන්. ඉතින් මේ මෙතන තියෙන ලොකු බෝට්ටුත් තියෙනවා. අතර මේ හංස බෝට්ටුත් තියෙනවා. මේ ගොඩක් දෙනෙක් මේ හංස බෝට්ටු පදිනවා. පොඩ්ඩක් ගිහලා බලමු. ඉතින් මේ තමයි හංස බෝට්ටු. ඉතින් මේ ඔයගොල්ලෝ තේනවා නම් මේ හංස බෝට්ටුවක සවාරියක් ගිහිල්ලාම යන්න හංගඟේ.
ඉතින් මේ තියෙන්නේ the host කියන මූවී එක රූගත කරපු ස්ථානේ තමයි. ඉතින් මෙතන තමයි මේ මෙන්න මේ තියෙන මේ ඉන්න සතා තමයි මේ මූවිස් එකේ රඟපාලා තියෙන්නේ. ඉතින් ඒක තමයි මෙතන මේ වෙනම සංකේතවත් කරන්න මෙතන මේ ස්මාරකයක් වගේ එකක් හදලා තියෙනවා. ඒකත් තාවත් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ හංගක බලන්න එනවා නම් මේ මෙතන නැවක් තියෙනවා. ඉතින් මේ නැවේ තියෙනවා ගොඩාක් සිත්තම් වර්ග. ඉතින් මේ සිත්තමකට ගිහිල්ලා එක එක කොරියා විවිධ කෑම වර්ග වල රස බලන්න පුළුවන්. අපි එන ඇතුළට ගිහිල්ලා බලමු මේ කොරියාවේ මේ හංගගේ මැද තියෙන මේ හංගගේ මේ නැවේ තියෙන සිත්තම් වල මොනවද කෑම වර්ග තියෙන්නේ කියලා. ඉතින් මේ තමයි මේ සිත්තමේ ඇතුළත. අපිත් මොනවා හරි අරගෙන කමු බඩගිනි නිසා. ඉතින් අරන් රාමියන්යක් අපි ගමු. ඉතින් රාමියන්යක් අරගෙන යමු. මෙන්න මේ රාමියන් ගන්නවා. ඊටු ඒ වගේ මේ මස් තියෙන නිසා මම ඒවා කන්නේ නැහැ. හරක් මස් තමයි තියෙන්නේ. මම මේක අර ගන්නවා. මේක නම් දැල්ලෝ එකක් නේ. මෙතනක් තියෙනවා. මෙන්න මේ කිම්චි එක. මේක රසයි කියලා හිතෙනවා මට. මෙන්න මේ කිම්චි එක. මේක අරගෙන යන්න. මෙතනින් මේ ගේම් එකත් අරගමු. මට හිතෙනවා මේ ඇපල් ජූස් එක හොඳයි කියලා. තවත් තියෙනවා මේ ඇපල් ජූස් එක ගමු. පොඩිම ඉන්නවා කට්ටිය. අපි පිටිපස්සට යමු. අපි පොඩ්ඩක් මේක ඇරලා බලමු කොහොමද කියලා. දැන් නම් හොඳට තැම්බිලා තියෙන්නේ නා. මේක අයින් කරමු ඉස්සෙල්ලා. හරියට රාමියන් එක කාලේ ඉවරයි. එහෙනම් අපි දැන් ඉස්සරහට යමු වෙනම් බලාගෙන මේ තව මේ හංගගේ මොනවද බලන්න තියෙන්නේ කියලා.